යාළුවනේ ඉතින් ඔන්න ඔයාලට අදත් වීඩියෝස් එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලට වටේ කියලා නිසා තමයි මේ වීඩියෝස් එකත් ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් තියෙනවා channel එකේ රීලෝඩ් ගන්න පුළුවන්, ප්‍රී ඩේටා ගන්න පුළුවන් වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒ වගේම තවත් ගොඩක් වීඩියෝස් තියෙනවා ඔයාලට වැදගත් වෙන වීඩියෝස්. ඉතින් ඔයා අලුත් channel එකට ගිහිල්ලා බලන්න මේ වීඩියෝස් ඔයාලට වැදගත් වෙයි. ඉතින් ඒ වගේම අලුත් channel පළවෙනි වතාවට YouTube channel එකේ වීඩියෝස් එකක් බලන්න කෙනෙක් නම් ඔයාලට අපේ YouTube channel subscribe කරලා අපේ YouTube channel එක තුනත් 6 වෙද්දි හැමදාම වීඩියෝස් එකක් බලන්න ඔයාලට. ඉතින් මේ වීඩියෝස් එක නොදන්නේ આવුට බලන්න share කරන්න ඔයාගේ. ඉතින් ඒ යාළුවන්ටත් මේ වීඩියෝස් එක වැදගත් වෙයි. ඉතින් අද වීඩියෝස් එකෙන් කතා කරන්නේ රීලෝඩ් ගන්න පුළුවන් ඇප් එකක් ගැන තමයි අද වීඩියෝස් එකෙන් ඔයාලට මේ වීඩියෝස් එකෙන් ගේන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝස් එකෙන් ඔයාලට රීලෝඩ් ගන්න පුළුවන් ඇප් එකක් ගැන පොඩි ගානකින් ඔයාලට මේක රීලෝඩ් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකේ ඉතා ඉක්මනින් මුදල් උපයන්න පුළුවන් සුපිරිම ඇප් එකක්. ඉතින් ඔයාලට මේක මම අද වීඩියෝස් එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකින්ද මේ වීඩියෝස් එකට යමු අපි. වීඩියෝස් එකට ගිහිල්ලා ඇප් එක ඕපන් කරලා අපි කතා කරමු මේක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඉතින් ඒ වගේම ලින්ක් එකේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් හදාගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වීඩියෝස් එක බලන්න නැතුව ඔයාලට ලින්ක් එකෙන් ගිහිල්ලා ඉතා ඉක්මනින්ම ඇප් එක හදාගන්න පුළුවන්. ඉතින් වැඩි දේවල් ඉල්ලන්නේ නැහැ. අපි බලමු ඇප් එක ඕපන් කරලා කොහොමද මේක හදාගන්නේ කියලා. මෙන්න මේ විදිහට ඕපන් වුණාට පස්සේ බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට ඉංග්‍රීසි දෙන්න පුළුවන්. මෙතන US දෙන්න පුළුවන්. දීලා වෙලා මේ විදිහට හදාගෙන මෙතනින් ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මම ඊතලමුත් ඔයාලට පෙන්නනවා. ඉතින් ඔයාලට ටච් කරන ඉස්සරහට ටට්ටක් ගාලා මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට Facebook එක හරහා හරි නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන Gmail එකක් හරහා හරි මෙතනින් මේකට Gmail එකක් දීලා මෙතන මේක හදාගන්න. Gmail එකක් දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පාස්වර්ඩ් එකක් ගහන්න වෙනවා. ඉතින් ඔයාලට කැමති පාස්වර්ඩ් එකක් මෙතන දෙන්න පුළුවන්. අකුරුයි ඒ වගේම ඉලක්කමයි ඔක්කොම කවලම් වෙන විදිහට පාස්වර්ඩ් එක දෙන්න. දීලා වෙලා මෙතනින් ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. ටක් ගාලා මෙතනින් ඔයාලට පාස්වර්ඩ් එකක් දීලා මෙතනින් ඉස්සරහට යන්න. මම මේ විදිහට පාස්වර්ඩ් එකක් දීලා මම මෙතනින් ඉස්සරහට යනවා. මෙතනින් ඔයාලට ටච් කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඔයාලට සෙන්ඩ් දෙන්න පුළුවන්. සෙන්ඩ් දුන්නාට පස්සේ මේ විදිහට ඔයාලට වැටෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඊමේල් එකට මෙතන වෙරිෆයි කරගන්න කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක මෙතනට දෙන්න පුළුවන්. දීලා ඉවරලා ඔයාලට පුළුවන් වෙරිෆයි කරගන්න ඔයාලගේ මේ account එක. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන පොඩි ගේම් වගේක් ඒවා සෙල්ලම් කරලා මේ විදිහට coin හොයන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලා මම කතා කරන්නම් මේ coin හොයන ඒවා ඔයාලා withdraw කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊතල දෙයක් ගහලා තියෙනවා. ඉතින් පල්ලෙහෙන් ඔයාලා ටච් කරගන්න පුළුවන්. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් coin 130කට වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. 0.01ක් වගේ දෙනවා ඩොලර් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට මේ විස්තර ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙනවා මෙතනින් මේක ටික ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මෙතන වීඩියෝ එක දා ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට PayPal එකට මෙන්න මේ විදිහට ඔයාලට වීඩියෝ ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ටිකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක PayPal එකට account එකට ගන්න පුළුවන්. ඔයාලට PayPal account එකට අරගෙන ඔයාලට PayPal account එකෙන් reload ගන්න විදිය මම වීඩියෝස් එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් එක ඔයාලා බලන්න. ඉතින් PayPal account එක මේකේ හොයන සල්ලි ඔයාලා PayPal account එකට දාගන්න. ඉතින් මෙතනින් ඔයාලට PayPal account එකේ email එක දෙන්න පුළුවන්. email එක දීලා ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් ඒකවල PayPal account එකෙන් reload දාගන්නේ කොහොමද කියලා මම වීඩියෝස් එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝස් එක බලලා ඔයාලට PayPal account එකෙන් reload දාගන්න පුළුවන් ඕනම number එකට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඇප් එකෙන් වීඩියෝ එක ගන්නෙ. ඉතින් ඔයාලට ඒ වගේම මේකෙන් සල්ලි හොයන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට මේවා මේ විදිහට එක එක දේවල් තියෙනවා. ඉතින් මේතනින් ඔයාලට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ගේම් සෙල්ලම් කරන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ගේම් සෙල්ලම් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හරි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේක හම්බුණා මට. මෙන්න මේ විදිහට තමයි ඉතින් මේක කරන්න තියෙන්නේ. මෙතන මේ විදිහට 16ක් කිලෝන මේ වගේ බෝස් මෙතන බෝම්බ තියෙනවා. මේ බෝම්බේ වලට ගහ ගන්න නැතුව ඔයාලා ටච් කර ගන්න ඕනේ මේ විදිහට මේවට විතරයි. මේ විදිහට මෙතන අන්න මේ විදිහට බෝම්බයක් ටච් වුණාට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේක බෑක් වෙලා යනවා. ඉතින් මේ විදිහට තමයි මෙතන ගණන් හදන්න තියෙන. ඒ වගේ එක දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ මේ දේවල් බලලා ඔයාලට සල්ලි ගන්න පුළුවන්. මේ ඇප් එකේ ඉන්නවට වගේම මේකේ පොඩි මුදලක් දෙනවා ඔයාලා මේ ඇප් එකේ රැඳිලා ඉන්නවට. ඒ වගේම ඔයාලට දවස් ගානේ ඇවිල්ලා මෙන්න මේ විදිහට මෙතන තියෙන බොස් වගේක් ඒ බොස් මොනවද කරලා පැය ගානක් ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට කොයින් ගානක් හම්බ වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ සල්ලි හොයන්න තියෙන්නේ. ඔයාලා මහන්සි වුණොත් පොඩි ගානක් හොයලා ඔයාලගේ ඩොලර් 1කින් වගේ ඔයාලට වීඩියෝ එකක් ගන්න පුළුවන් PayPal account එකට. ඉතින් වෙනත් ඇප් වල ගොඩක් ඩොලර් ඕනේ. ඩොලර් 10ක් 15ක් ඕනේ අනිවාර්යයෙන්ම. අඩුම ඩොලර් 5ක් වත්වන වීඩියෝ එක ගන්න ගොඩක් හොයන්නත් අමාරුයි. ඉතින් මේක 130ක් වගේ හොයලා ඉවරලා ඔයාලට මේකේ
මේ විදිහට හදාගන්න පුළුවන් ඩොලර් බවට හරව ගන්න පුළුවන් මේ විදිහට මේකේ හොයන කොයින්. ඉතින් මේක ඉතා හොඳ ඇප් එකක්. ඉතින් ඔයාලට සාමාන්‍ය ගානකින් ඔයාලට මේක ඩොලර් එකක් ගන්න පුළුවන්. ඩොලර් එකක් හොයන්න සාමාන්‍යයෙන් කොයින් 12000ක් වගේ තමයි යන්නේ. 12000 11000ක් වගේ යන්නේ මට මතක විදිහට. ඉතින් ඔයාලට හොයලා මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් එක ගැන මොනවද හිතෙන්නේ ඔයාලට අදහස් දාන්න පුළුවන්. දැනට මේ ඇප් එක පාවිච්චි කරනවාද? ඒ වගේම ඔයාලට බලන්න පල්ලා ලින්ක් එකෙන් ගිහලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඉවරලා මේක ඔයාලට පාවිච්චි කරන්න. ඉතින් මේ වීඩියෝස් එක නොදන්නවට බාන් ෂෙයා කරන්න. එයාලටත් මේ වීඩියෝස් එක වැදගත්. තවත් මේ වගේ විශ්යක් කරගෙන හෙටත් ආයෙත් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.